අයවන අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකක තමයි ඔයාලා තවත් වීඩියෝ එකතු වෙලා ඉන්නේ. ඉතින් කලින් වීඩියෝස් මම හිතන්නේ 5කට ආසන්න වීඩියෝස් ප්‍රමාණයක් දැම්මා මේ national fuel pass එකේ තිබ්බ ප්‍රශ්න ගැන. හදන විදිය සහ මේක ආපු ගැටලු හැම එකක් ගැන මම කතා කරා. මට හම්බ වෙන හැම වෙලාවකදීම මම ඔයාලව අප්ඩේට් කරා. ඉතින් මේ තවත් එක වීඩියෝ එකක්. ඉතින් මේකෙදි ගොඩක් අය අර කියලා තිබ්බ මේ registration fail එක ගැන මම කලින් වීඩියෝ එකක් කරා. ඒ ගැන මොකද්ද කියන්නේ ඒකට මොකද්ද අපි කරන්න ඕනේ කියන එක ගැන. ඊට අමතරව තව එකක් තිබ්බා මේ chassis number එක mismatch වෙන එක. මේ chassis number එක mismatch වෙන එක ප්‍රශ්න ගොඩක් අය මගෙන් අහලා තිබ්බා. ගොඩක් comments දාලා ගොඩක් අය අහලා තිබ්බා. මම ගොඩක් ඒවාට උත්තර දුන්නා සහ සමහරක් ඒවාට බැරි වුණා. ඒක නිසා තමයි වීඩියෝස් අරගෙන ආවේ. ඉතින් ඒකට පොඩි news එකක් මේ වෙද්දී fuel.gov.lk site එකෙන් දාලා තියෙනවා. ඉතින් මම මේකත් ඔයාලට update එකක් කරගන්න. මේකේ සම්පූර්ණ credit එක hiru TV hiru news මාධ්‍ය ජාලයට තමයි යන්න ඕනේ. ඉතින් ජාතික ඉන්ධන අවසර පත්‍රයට chassis අංකය වෙනුවට ආදායම් බලපත්‍ර කියලා ටයිටල් එකක් තමයි මේ නිවුස් එක තියෙන්නේ. මේක දාලා තියෙන්නේ අද ඒ කියන්නේ 22 වෙනිදා 22 වෙනි සිකුරාදා ජූලි මාසේ. ඉතින් මෙතනදී යාලා සඳහන් කරලා තියෙනවා ජාතික ඉන්ධන අවසර පත්‍රය ලබා ගැනීම සඳහා ලියාපදිංචි වීමේදී chassis අංකය වෙනුවට නුදුරේදීම වාහන ආදායම් බලපත්‍රයේ අංකය ඇතුළත් කිරීමට අවස්ථාව ලබා දෙන බව අදාළ යෙදවුම නිර්මාණය කළ ඉක්ටා හෙවත් තොරතුරු තාක්ෂණ නියෝජිත ආයතනයට පවසනවා කියලා. ඉතින් මෙතනදී කියලා තියෙනවා යාලා ජාතික ඉන්ධන අවසර පත්‍රය ලබා ගැනීම සඳහා ලියාපදිංචි වීමේදී chassis අංකය, ඒ කියන්නේ මේ වෙද්දී chassis අංකය තමයි භාවිතා කරේ. chassis අංකය වෙනුවට නුදුරේදීම වාහන ආදායම් බලපත්‍රයේ අංකය ඇතුළත් කිරීමට අවස්ථාව ලබා දෙන බව ඒ යෙදවුම නිර්මාණය කරපු අයට දැනුම් දෙනවා කියලා. ඉතින් මේක ගොඩක් අයට ප්‍රශ්නයක් වෙලා තිබ්බා chassis අංකයේ mismatch වෙන එක. ඉතින් මේක හරහා බොහෝ දුරට ඒ mismatch වෙන එක අවම කරගන්න පුළුවන්. මොකද වාහන ආදායම් බලපත්‍ර අනිවාර්යයෙන් වාහනයක ආදායම් බලපත්‍රයක් තියෙනවා. වාහන ආදායම් බලපත්‍රය ලබා දුන්නාන් පස්සේ ඒක වාලට ගැටලුවක් නැතුව කරගන්න අවස්ථාව තියෙයි. එසේම මුල් අදිරිදී පහසුව සඳහා දිවයිනේ සෑම ඉන්ධන පෙරහුම්වලකටම විශේෂ නිලධාරියෙකු යෙදවීමටද පියවරගෙන ඇති බවයි හිරු ප්‍රවෘත්ති අංශය සමග සංවාදයකට එක්වමින් එහි සභාපති ජයන්තද සිල්වා ප්‍රකාශ කළේ. ඉතින් මේක සම්පූර්ණ ක්‍රෙඩිට් එක මේ නිවුස් එකේ සම්පූර්ණ ක්‍රෙඩිට් එක මම ආයෙ කියනවා hirunews.lk සයිට් එකෙන් තමයි මම ගත්තේ. ඉතින් මෙතනදී ඔයාලට වාහන ආදායම් බලපත්‍රයේ අංකයට තෙල් ඒ කියන්නේ මේකේ QR කෝඩ් එක රෙජිස්ටර් කරගන්න අවස්ථාව ලැබෙයි ඉදිරියේදී මේ වේදී කරගන්න බැරි වෙච්ච අයට. මම හිතන්නේ බොහෝ දුරට chassis අංකය chassis number එක සහ එහෙම නැත්නම් ඒ කියන්නේ chassis number එක හෝ ආදායම් බලපත්‍රයේ අංකය භාවිතා කරන්න අවස්ථාව ලබා දෙයි. නැත්නම් ඒ කියන්නේ මේ විදිහට රෙජිස්ටර් කරපු පිරිසකුත් ඉන්න නිසා. ඉතින් අර ප්‍රශ්නේ ආපු හැමෝටම මෙන්න මේ විදිහට දැන් ටික දවසක් ඉන්න වෙයි මේක කවද්ද අප්ඩේට් කරන්න කියන එක පිළිබඳව මෙයාලා දැනුවත් කරලා නැහැ. ටික දවසක් ඉන්න එතකන් ඒ කියන්නේ මේ වෙද්දී වාහන ඒ කියන්නේ නම්බර් ප්ලේට් එකේ අවසාන අංකය අනුවට තමයි මේ වෙද්දී තෙල් ලබා දෙන්නේ. ඉතින් ඇත්තට මේක මේ වෙද්දී ගොඩක් වෙලාවට හොඳ මට්ටමකින් ක්‍රියාත්මක වෙනවා. ඒ කියන්නේ ඒක ගොඩක් හොඳ විදියට කාර්යක්ෂමව ක්‍රියාත්මක වෙනවා. ඉතින් දැනට මේක මේ QR කෝඩ් එකේ ප්‍රශ්න තියෙන මේ ඒ කියන්නේ මේක තාම බීටා version එකට ටෙස්ට් කරනවා වගේ සීන් එකක් තියෙන්නේ. ඉතින් කොළඹ ප්‍රදේශ කීපයක තාම මේක ටෙස්ට් කරන්නේ. එතකන් අපේ ඔයාලගේ තියෙන වාහනේ අංකය අනුව අවසාන ඉලක්කම අනුව තමයි මේ විදිහට තෙල් ලබා දෙන්නේ. ඒක නිසා ගැටලුවක් කරගන්න එපා. මේක ඉක්මනින්ම අප්ඩේට් කරයි. නමුත් මතක තියාගන්න තාම කවද්ද ඒක කරන්න කියන එක ගැන දිනයක් එයාලා සඳහන් කරලා නැහැ. ඒක නිසා ඒ ගැන අහන්න එපා. මොකද හේතුව මම ඒ ගැන මොකක් හරි දැනුවත් කරොත් අනිවාර්යෙන් ඔයාලව ෂෙයා කරන්න. මම කමියුනිටි පෝස්ට් එකේ මම අනිවාර්යයෙන් ඒ පිළිබඳව දැනුවත් කරන්න. ඒක නිසා subscribe කරලා එකතු වෙලා තියාගන්න. මොකද දාපු ගමන් ඔයාලා notification එක ගෙන්න ගන්න. ඉතින් මේ වෙද්දී chassis number එක mismatch කියලා ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවා නම් ඔයාලට පුළුවන් පොඩ්ඩක් ඉඳලා මේකේ ආදායම් බලපත්‍රයට මේක අප්ඩේට් කරන් පස්සේ මේක නැවත වතාවක් හදා ගන්න. ඉතින් කලින් වීඩියෝස් උත් බලන්න මොනවා හරි මේ national fuel pass එක හදාගද්දී ඔයාලට ආපු ගැටලුවක් පිළිබඳව සහ නැවත වතාවක් මේ ක්‍රෙඩිට් එක hirunews.lk site එකට තමයි යන්න ඕනේ. සහ සාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මතක හිටව notification එක on කරන්න මොකක් හරි දෙයක් ඔයාලට දැනුවත් ඒ කියන්නේ මොකක් හරි අප්ඩේට් එකක් දෙන්න ඕන ගමන් මම YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. ඒ අප්ඩේට් එක ඔයාලට ගන්න අවස්ථාව ලැබේ. අපි නම් තවත් ඉතින් හැමෝටම ජය වේවා.